ආයිබෝන් කියලා ඔයාලා අදත් මම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලගේ සම රන්වන් පාට කරලා ලස්සන කරන තෙල් එකක් හදන විදිය තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් හැම ලස්සන කරනවා විතරක් නෙමෙයි මේකෙන් අපේ සමේ මදුරුව කූඹි කඩි වගේ කුඩා සතුන් දෂ්ට කරලා කැසීම් වලට ඒ වගේම අපි වත්තේ වැඩක් කරලා තනකොළ එහෙම ගෑවුනහම කසනකොට මේ තෙල් ටිකක් ගෑවම ගොඩක් සහනයක් දැනෙනවා. අපිට වෙලාවකට අපේ කකුල් අතපය නිකන්ම කසන්න ගන්නවා. ඉතින් ඒකටත් හොඳයි. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න, like කරන්න, comment කරලා share කරන්න. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට අවශ්‍ය වෙන්නේ කහ. මම අමු කහ ග්‍රෑම් 100ක් ගත්තා. ඒක මේ විදිහට පොතු වරින්න ඕන. පොතු වරලා හොඳට සෝද ගන්න. මේ විදිහට පොත්ත වටේට මෙයවලා අපිට මේක දෙසරයක් හොදගත්තම ඇති. මේ තියෙන්නේ මම ගත්ත කහ ග්‍රෑම් 100. අපිට තව අවශ්‍ය වෙනවා පොල් තෙල්. මේක සුදු පොල් තෙල් එක verging coconut oil. හොඳ මේක ගන්න අපේ සමට භාවිතා කරන හින්දා මේ තියෙන නියම සුදු පොල් තෙල්. මේක තමයි නියම ගුණාත්මක භාවයේ තියෙන පොල් තෙල් වල. මේ පොල් තෙල් මිලිලීටර් 100ක් ගත්තා මම. verging coconut oil, ඒ වගේම verging olive oil. මම ගත්තේ මේක මේ ටින් එක මේකිනු මිලිලීටර් 100ක් ගත්තා. මේකේ මිලිලීටර් 100ට වඩා තියෙනවා. මම 100ක් තමයි උනට ගත්තේ. සුදු පොල් තෙලුයි ඔලිව් ඔයිලුයි මිලිලීටර් 100 බැගින් ගත්තා. ඊට පස්සේ තව දෙයක් අපිට අවශ්‍ය වෙනවා විටමින් E කරල්. විටමින් E කරල් කාඩ් එකක් ගත්තා. මේ කාඩ් එකේ 10ක් තියෙනවා. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ අපිට මේ ඔයිල් එක හදාගන්න. ඊට පස්සේ තමයි කලේ ග්‍රේටරෙන් මේ විදිහට අපි කැරට් ගානවා වගේ මේ කහ ටික හොඳට මේ විදිහට හීනියට ග්‍රේට් කරගන්න. හීනි පැත්තෙන් මේ විදිහට සීන්ව ග්‍රේට් කරගන්න. ඊට පස්සේ මේ තියෙන ග්‍රේට් කරගත්ත කහ ඊට පස්සේ මම ගත්ත සුදු පොල් තෙල් verging coconut oil එක මේ විදිහට භාජනයකට දාගන්නවා. මේක ගහන්න තියෙන්නේ නෑනේ. සුදු පොල් තෙල් කියන්නේ වතුර වගේ පොල් තෙල් වල තියෙන ඒ උපු ගතිය තියෙනවා. උනාට කිසිම පාටක් තියෙන්න බෑ හොඳම නියම සුදු පොල් තෙල් වල. ඊට පස්සේ මම ඔලිව් ඔයිල් එකත් මේ විදිහට මිලිලීටර් 100ක් වෙන්න මේකට දාගන්නවා. අපි ඊළඟ පියවර තමයි මේක ඩබල් බොයිල් කරගන්න ඕනේ. ගොඩක් කට්ටිය දන්නවා ඩබල් බොයිල් කරනවා කියන්නේ භාජනයක් ලිපේ තියලා වතුර ටිකක් ඒකේ ඇතුලෙන් අපිට අවශ්‍ය දේ තියලා අපිට අවශ්‍ය උෂ්ණත්වයට රත් කර ගැනීම. මේකෙන් සිද්ධ වෙන්නේ ඇත්තටම කෙලින්ම ගින්දරෙන් වැටිලා මේක රත් වෙලා අධික තාපයෙන් තියෙන පෝෂණ කොටස් විනාශ වෙන එක වළක්ව ගන්න තමයි මේ ක්‍රමය භාවිතා කරන්නේ. මේකට රස්නෙට රොත්තු දෙන භාජනයක් තියන්න ඕන. වීදුරුවක් කුකින් බොටල් කියලා තියෙනවා එකක් හරි. ගෙදර තියෙන ටිකක් ඝනකම් භාජනයක් අපිට ඔක ටෙස්ට් කරලා කලින් බලන්න පුළුවන්. උතුරුම වතුර ටිකක් දාලා උකුරන්නේ නැති භාජන තියෙනවා. ඒ වගේ භාජනයක් තියෙන මේ විදියට ඩබල් බොයිල් කරගන්න. අපේ verging coconut oil ටිකට මේ විදිහට තියලා මේ ගාගත්ත කහ ටික මේ විදිහට එකතු කරන්න. එකතු කරලා මේක හොඳට අපිට රත් කරගන්න ඕනේ. උෂ්ණත්වය
ඇත්තටම අපිට අතර තේරෙනවා අපිට අල්ලන්න පුළුවන් උපරිම උෂ්ණත්වයේ තිබුණාම ඇති ගොඩාක්ම රත් කියන්නේ අපිට අල්ලන්න බැරි සෙල්සියස් අංශක වලින් බැලුවොත් 100ට වගේ රත් කරන්න හොඳ නැහැ. 60ක් 65ක් 70ක් වගේ තිබුණාම මේක ගන්නවන අපිට ඉතින් ඒවා මැනලා බලන්න ඕනේ නැහැ. අතර තේරෙනවා අල්ලන්න පුළුවන් උපරිම රස්නට වගේ තියෙනකොට මේක අයින් කරගන්න. ඉතින් හොඳට මතක තියාගන්න ඔලිව් ඔයිල් දාන්නේ මේකට. කොකොනට් ඔයිල් ටිකයි කහ ටිකයි විතරයි ග්‍රේට් කරගත්ත කහ ටිකයි විතරයි මේකට දාලා මේ විදිහට රත් කරගන්නේ. ඉතින් මේ තියෙන්නේ හොඳට කහ ටිකේ තියෙන කහ පැහැය සහ පෝෂණ ගුණය මේ පොල් තෙල් වලට එකතු වෙලා තියෙනවා. ඉතින් අපි ඊළඟට තමයි මේක ඔලිව් ඔයිල් ටික එකතු කරන්නේ. මේක මම පෙරාගත්තා මේ විදිහට. තව එකක් කියන්න බැරුණා ඩබල් බෝයිල් කරද්දී වහන්න එපා පියනකින්. ඒ භාජනේ වතුර භාජනේ වැහුවොත් එහෙම ඒකේ පියනේ තියෙන ජල බාෂ්ප වැටිලා මේක කල් තියා ගන්න හම්බෙන්නේ නැහැ. මේ තෙල් එක මම දැන් විටමින් E කරල් ටික කඩලා දාගන්න මේ විදිහට. මේ තෙල් එක බෝතලයකට අපිට හොඳ පිරිසිදු වතුර නැති බෝතලයකට දාලා මේක තියාගන්න පුළුවන්. මම පොල් තෙල් බෝතලයටමයි දැම්මේ. මේ විදිහට විටමින් E කරල් ටික අන්තිමට එකතු කරන්න. ඇත්තටම ඔලිව් ඔයිල් එතකොට විටමින් E කරල් අපි රත් කරන්න හොඳ නැහැ. ඕනට වඩාවත් කොහොමත්ම රත් කරන්න හොඳ නැහැ. මොකද ඒවයි තියෙන පෝෂණ සංඝටක විනාශ වෙනවා. අපිට මේව රත් කරේ නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. පොල් තෙල් රත් කරේ ඒකේ තියෙන කහවල තියෙන සාරය ගන්නව හින්දා පොල් තෙල් ටික මේ විදිහට රත් කරලා ගත්තේ. හදපු තෙල් ටික ඔක්කොම නම් මේකට දාන්න බෑ. මේකේ මිලිලීටර් 100 නේ අල්ලන්නේ. මම ඉතින් ටිකක් වෙන බෝතලයකට දාලා තමයි මේකට දැම්මේ. සියලුම විටමින් E කරල් ටික මේ විදිහට ඇතුළට දාලා මේ විදිහට ආරක්ෂිතව ඒකේ තියෙන සියලුම මූඩි වලින් මේක වහලා මම කලේ මේක හොඳට සොලව ගත්තා. සියලුම තෙල් ටික එතකොට හොඳට කලවම් වෙනවා. විටමින් E කරල් ටික හොඳට මේකට කලවම් වෙනවා. ඇත්තටම මේ තෙල් එක කුඩා ළමයින්ගේ ඔය අවුරුදු දෙකේ ඇවිදින වයසේ කුඩා දරුවෝ මම දැකලා තියෙනවා කූඹි හිම කාලා කකුල් සෑහෙන ප්‍රදාහයක් වගේ ඇති වෙනවා රතු වෙලා. ඉතින් ඒවට ඉතාමත්ම හොඳයි මේ තෙල් එක ගානවා නම් කකුල් දෙකේ. ඇත්තටම මේ තියෙන්නේ මම හදාගත්ත තෙල් එක මම ගාලා පෙන්නන්නම්. සමේ ඉතාමත්ම ලස්සනක් එනවා. මේක ගාලා හැබැයි පැය දෙකක් විතර යනකොට සෝදලා දාන්න ඕනේ. ඇඳ මුල ගෑවුණු කහ පාටිට ඉන්නවා වෙන ප්‍රශ්නයක් නම් වෙන්නේ නැහැ. නිදා ගන්න කලින් පැයකට දෙකකට විතර කලින් ගාලා මුළු ශරීරයම උනත් ගල්වන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. තියෙන්නේ කහයි අමු කහ කියන්නේ විස බීජනාශකයක් ඇත්තටම. ඒ වගේම සම පැහැපත් කිරීමේ ඖෂධීය ගුණයක් තියෙනවා. ඔලිව් ඔයිල් කියන්නේ සමට ඉතාමත්ම හිතකරයි. විටමින් E කියන්නේ ඉතාමත්ම හිතකරයි. අපේ සුදු පොල් තෙල් කියන්නේ ඉතාමත්ම හිතකර ඖෂධීය තෙල් වර්ගයක්. ඉතින් මේක මම හදලා බලලා අත්දැකීමෙන් හොඳයි කියලා දැනෙච්ච දෙයක් කියන තමයි අරට මේ වීඩියෝ එක කරන්න ගත්තේ. ඇත්තටම ඉතාමත්ම ප්‍රතිඵල තියෙනවා. හැමේ තියෙන වෙරිච්ච ගතිය අඩු වෙලා සම පැහැපත් වෙනවා මේ තෙල් එකට. අපිට පුළුවන් වොෂ් එකක් දාලා අඟ පිරිසිදු කරගත්තට පස්සේ මේ තෙල් එක අරගෙන බිංදු 3-4ක් දාලා අපිට අවශ්‍ය තැන් මසාජ් කරලා පැය 2-3ක් තියලා සෝදලා හරින්න පුළුවන්. ඇඳුම් වල ගෑවෙන ප්‍රශ්න විතරයි තියෙන්නේ. ඉතින් ඒ වගේ කරපුවාම අපේ තියෙන ප්‍රශ්න මම කලින් කියපු ප්‍රශ්න නැති කරගන්න පුළුවන්. ඉතින් හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. වගේම මගේ channel එක subscribe කරන්න, මට ලියන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් ඔයාලට සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.